අයිබෝන් ළමයි මම ඔයාලගේ මැත් සිරු සාධන පිළිගන්නම YouTube channel එක. අද මේ වීඩියෝවේ සාකච්ඡා කරන්නේ 20යි 25 20යි 26 වසර වලට අදාළ ආ O level ගණිත ප්‍රශ්න පත්‍රයේ පළමු කොටස කාණ්ඩයේ මුල් ප්‍රශ්න 5. ගොඩක් ළමයි පළවෙනි ප්‍රශ්න ටික ලේසියි කියලා හිතලා ලකුණු නැති කරගන්නවා. හැබැයි අද මම ඔයාලට මේ ප්‍රශ්න 5 ඉතා සරලව පියවරෙන් පියවර හැටි විතරක් නෙමෙයි විභාගයේදී කාලය ඉතුරු කරගන්න පුළුවන් කෙටි ක්‍රමත් කියලා දෙනවා. ඒ නිසා වීඩියෝ සම්පූර්ණයෙන්ම නලපන්න. ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. එහෙනම් අපි යමු අපේ පළවෙනි ප්‍රශ්නයට. පළමු ප්‍රශ්නය ගත්තොත් පළමු ප්‍රශ්නේ තියෙන්නේ ප්‍රශ්නේ හොඳින් කියවන්න මුලින්ම. පළමු ප්‍රශ්නේ තියෙන්නේ ආනයනය කරනු ලබන භාණ්ඩයක මුල් වටිනාකම රුපියල් 60,000යි. හැබැයි ඒ සඳහා 114ක තීරුබත්තක් අය කරනවා. තීරුබත්ත ගෙවීමෙන් පස්සේ භාණ්ඩයේ වටිනාකම. ඒ කියන්නේ ළමයි අපි භාණ්ඩයක් ආනයනය කරනකොට අපි රජයට තීරුබත්තක් ගෙවන්න ඕන. දැන් අපි මෙහිදී ඒ තීරුබත්ත මේ රුපියල් 60,000ට අදාළ වටිනාකමින් යුත් භාණ්ඩයට 114ක් ගෙවනවා. එහෙනම් අපි මුලින්ම ගත්තොත් මේ ගාන හදන්න ක්‍රම දෙකක් අපිට භාවිතා කරන්න පුළුවන්. මම ඒකින්ද ක්‍රම දෙකටම කියලා දෙන්නේ. පළමු ක්‍රමයේ ගත්තම රුපියල් 60,000ක භාණ්ඩය ඒ 60,000ක භාණ්ඩය 114ක තීරුබත්තක් තමයි මේ 60,000ට අදාළ කරගන්නේ. ඒ කියන්නේ 60,000ට ගන්නව කොච්චරද ළමයි 114ක තීරුබත්තා. එතකොට ළමයි මේක සුළු කරද්දී මෙන්න මේ 100 කියන බිංදු දෙකට මේ බිංදු දෙක සුළු වෙලා යනවා. එතකොට මේ 600 මේ 14න් වැඩි කරන්න ඕන. අපිට විභාගයේදී කැල්කියුලේටර් අරන් යන්න දෙන්නේ නැහනේ. අපි මුලින්ම මේක සුළු කරද්දී මෙහෙම 14 වරක් බිංදුව බිංදුවයි. 14 වරක් බිංදුව බිංදුවයි. 14 වරක් 6. 14 වරක් 6 දන්නේ නැත්නම් අපි දන්නවා 14 වරක් 5 70. එහෙම නැත්නම් අපිට මෙහෙම පුළුවන්. 6 වරක් 4 24න් 4යි. 24යි 24න් 4යි. 6 වරක් 1 6යි මේ දෙකයි 8යි. ඒ කියන්නේ 14 වරක් 6 84යි. ඒ කියන්නේ මෙයා තීරුබද්ධ වශයෙන් රුපියල් 8,400ක මුදලක් ගෙවනවා. නමුත් අපෙන් අහන්නේ ළමයි තීරුබද්ධ ගෙවීමෙන් පස්සේ භාණ්ඩයේ වටිනාකම. ඒ කියන්නේ මේ රුපියල් 60,000ට මෙන්න මේ රුපියල් 8,400ට එකතු කරාට පස්සේ ඒ භාණ්ඩයේ සම්පූර්ණ වටිනාකම වෙනවා රුපියල් 68,400ක් කියලා. මෙහිදී අවසාන පිළිතුර වශයෙන් අපි රුපියල් 68,400ක් කියලා ලියලා තියෙන්න ඕන. මෙහිදී මෙන්න මේ පියවරට ලකුණු එකකුත් මෙන්න මේ පියවරට තවත් ලකුණු එකකුත් වශයෙන් ලකුණු දෙක හිමි වෙනවා. මම කියවනකොට ක්‍රම දෙකක් තියෙනවා කියලා. මෙන්න දෙවෙනි ක්‍රමය. දැන් මේ භාණ්ඩය අපි මෙහිදී දැන් පළමු ක්‍රමයේ ගත්තාට පස්සේ පළමු ක්‍රමයේ ඇත්ත වශයෙන්ම කියන්නේ වෙනම අපි 8,400 හොයලා ඒ 8,400 60,000ට එකතු කරා. එහෙම නැතුව අපිට කෙලින්ම එකපාරෙම ගන්න පුළුවන් මෙන්න මෙහෙම කළොත්. දැන් රුපියල් 60,000ට තිබ්බ භාණ්ඩේ 114කින් තමයි වැඩි වෙන්නේ. 60,000ට තියෙන භාණ්ඩේ වැඩි වෙන්නේ 114කින්. ඒ කියන්නේ 100 තිබ්බ එක ළමයි
114ක් වෙලා. 114ක් වෙලා. ඒ මොකද්ද කරේ? දැන් මේකෙන් අපි කරන්නේ වෙන වෙනම ගන්න නැතුව මේ ආකාරයට වෙන වෙනම ගන්න නැතුව එකපාරින්ම අපි උත්තරේ ගන්න. ඒ කියන්නේ දැන් 114ක තීරු බත්තක් ගහපු හින්දා 100ට තව 14ක් එකතු වෙනවා. එතකොට මෙන්න මේ ටිකට මෙන්න මේ ටික කැපිලා යනවා. දැන් 600 114න් වැඩි කරන්න. ඒක ටිකක් අමාරුයි. ඇති ඒත් මෙන්න මෙහෙම අපිට පුළුවන්. මෙන්න මේ බිංදු දෙක කොහොමත් අගට එනවා. එන්න මේ 6 මේ 114න් වැඩි කරන්න ඕන. 6 වරක් 4 24යි. ඒ 24න් 4යි. 24න් 4යි. 6 වරක් එක 6යි. මේ දෙකයි 8යි. මේ 6 මේකෙන් වැඩි වුණාම ඉස්සෙල්ලාම මේ 6 මේ 4ෙන් වැඩි කරා 24න් 4යි. ඊට පස්සේ මේ 6 මේ 1ෙන් වැඩි කරා 6 වරක් එක 6යි මේ දෙකයි 8යි. ඊට පස්සේ මේ 6 මේකෙන් වැඩි කරා 6යි. 687. එතකොට මේ 684 මෙතනට දැම්මට පස්සේ රුපියල් 68400ක් කියලා එකෙන්ම උත්තරේ එනවා. හරිද? එතකොට මෙන්න මේ පියවරට ලකුණු 1යි. මෙන්න මේ පියවරට ලකුණු 1යි. ඒ විදිහට තමයි මේකේ ලකුණු දෙක බෙදෙන්නේ. මම හිතනවා ඔයාලට මේ ප්‍රශ්නේ හොඳට තේරෙන්න ඇති කියලා. අපි දැන් දෙවන ප්‍රශ්නයට යනවා. දෙවන ප්‍රශ්නය. ප්‍රශ්නේ හොඳින් කියවන්න. දී ඇති රූපයේ ABC කියන්නේ සමදීපාද ත්‍රිකෝණයක් උලම්. ඒ සමදීපාද ත්‍රිකෝණයේ මෙන්න මේ AB කියන පාදය D දක්වා දික් කරලා තියෙනවා. D ඇති තොරතුරු ඇසුරින් ACD මෙන්න මේ කෝණය අපිට හොයන්න කිව්වා. මෙන්න මේ කෝණය අපිට හොයන්න. ACD C ගේ කෝණය හොයන්න තමයි අපිට කියන්නේ. එතකොට මෙහිදී අපි දන්නවා මේ සමදීපාද ත්‍රිකෝණයක් ගත්තම මෙන්න මේ සම කියන්නේ මේ පාද දෙකක් සමානයි. මෙන්න මේ පාද දෙකේ සමානව ඒ පාද දෙකට ඉදිරියෙන් ඇති ත්‍රිකෝණවල කියන්නේ ඉදිරියෙන් ඇති කෝණ සමාන. ඒ කියන්නේ මෙන්න මේ කෝණය මෙන්න මේ කෝණය සමානයි. හරිද ළමයි? එතකොට දැන් අපි මෙතන ගත්තොත් මෙන්න මේ ABD කියන්නේ සරල රේඛාවක්. ඒ සරල රේඛාවෙන් අපි ගත්තොත් අපිට පුළුවන් මෙන්න මෙතන අපි දන්නවා සරල රේඛාවක් ගත්තොත් මේ සරල රේඛාවේ මෙන්න මෙහෙම හැදෙන කෝණවල එකතුව වෙන්නේ 180යි. එතකොට දැන් මෙතන 180 වෙන්න ඕන හින්දා මෙන්න මෙතන කෝණය වෙන්නේ 50යි. මොකද මෙන්න මේ 50යි මෙන්න මේ 130යි එකතු වෙලා තමයි ළමයි 180 හැදෙන්නේ. අපිට පුළුවන් ඕනනම් මේක මෙහෙම ලියන්න. එතකොට අපි දන්නවා මෙන්න මේ ABD ABD එක සරල රේඛාවක්. එක සරල රේඛාවක් සරල රේඛාවක්. සරල රේඛාවක අංශක 180ක් හින්දා අපිට පුළුවන් ABD කෝණය හොයන්න. ABD කෝණය හොයන්න අංශක 50යි කියලා. හරිද? එතකොට අපි දන්නවා අපි දැන් කිව්වා දැන් මෙතන මෙන්න මේ සම දීපාද ත්‍රිකෝණයේ සම්මුඛ සමාන හින්දා අපි දන්නවා මෙන්න මෙතන කෝණයත් මේ කෝණයට සමාන වෙන්න ඕන. මෙයත් අංශක 50ක් වෙනවා. ආයෙ ගත්තොත් දැන් මේක ගත්තොත් ත්‍රිකෝණයක්. ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණවල අගය අංශක 180යි. ඒක හින්දා අපිට කියන්න පුළුවන් ත්‍රිකෝණයක ඒකින්ද අපිට කියන්න පුළුවන් මෙන්න මෙහෙම. ACB කෝණය
සමාන වෙන්න ඕන. එහෙම නැත්නම් මෙහෙම කියමු. මේක අපි කවමු. මේක අපි අයින් කරමු. මෙහෙම ලියමුකෝ. ම්ම්, ABC කියන්නේ ළමයි ත්‍රිකෝණය. සෝරි. ළමයි ABC කියන්නේ ත්‍රිකෝණය. ඒ ABC ත්‍රිකෝණයේ අභ්‍යන්තර කෝණවල අයික්කය. අභ්‍යන්තර කෝණ ගත්තොත් ඒ කෝණවල අයික්කය අපි දාන්නව ළමයි කීයද? 180. එතකොට අපි ගත්තොත් 180. එතකොට මේ 180 සමාන වෙන්නේ ළමයි මෙන්න මේ 50ටයි. මෙන්න මේ 50ටයි. ඒ කියන්නේ CAB A ගේ කෝණයටයි B ගේ කෝණයටයි C ගේ කෝණය. අපි C ගේ කෝණය දන්නේ නැහැ. ඒ කියන්නේ ACB කෝණය අපි දන්නේ නැහැ. අපිට ඒක තමයි ප්‍රශ්නේ හොයන්න කියන්නේ. එතකොට ACB 180. ඒකෙන් 100යි C 50යි 50යි 100 ඒ 100 මේ පැත්තට ගිහුවාම කීයද ළමයි? 180න් 100ක් අඩු වුණාම ACB කෝණය කීයද? 80යි. මේක ඇත්ත වශයෙන්ම කියනවා ලකුණු දෙකක් මේක එකපාරම ඒ කියන්නේ වැඩි ඕනේ නිකම් මෙන්න මෙතන B කෝණය කීයද මේ කෝණය කීයද මෙච්චර පියවරකට යන්න අවශ්‍ය නැහැ මේ ගානේ ACB කෝණය 80 කියලා ලියලා තිබ්බනම් ලකුණු දෙක හිමි වෙනවා මෙච්චර පියවරකට යන්න ඕනේ නැහැ මේ ගානේ මම හිතනවා මේ ගානත් තේරෙන්නේ නැති කියලා අපි එහෙනම් තුන්වෙනි ගානට ගිහිල්ලා බලමු තුන්වෙනි ගාන තියෙන්නේ විසඳීම දැන් මේ විසඳීම ගත්තා මේක කුඩා පොදු ගුණාකාරය දැනගෙන ඉන්න අපි දන්නවා 2යි 4යි ගත්තොත් මේකේ කුපගු වෙන්නේ 4 බෙදන්න පුළුවන් ලොකුම අගය වෙන්නේ 4 ඒක අපි හොයුවේ මෙන්න මෙහෙම මේ දෙක අපි ප්‍රථමක සාදු වලින් බෙදලා දෙක කියන්නේ ප්‍රථමික සංඛ්‍යාව දෙක දෙකෙන් බෙදපුවම 1යි 4 දෙකෙන් බෙදපුවම 2යි දෙක දෙකෙන් බෙදපුවාම ආයි දෙක තියෙන හින්දා 1යි මේ දෙක දෙකෙන් බෙදුවම 1යි එකට එක වෙනකම් මෙතන විතර අපිට ගන්න පුළුවන් දෙවරක් දෙක 4යි. එතකොට මේ දෙකේ හතරේ කුපුපු වෙන්නේ 4. ඒ විදිහමයි මෙතන. හැබැයි මෙතන සමීකරණයක් මෙන්න මෙහෙම. දැන් මේ x 2x ගේ කුඩා පොදු ගුණාකාරය ගන්න. අපි x නැතුව හිතුවොත් 1යි 2යි තියෙන්නේ. එතකොට කුඩා පොදු ගුණාකාරය වෙන්නේ 2. මෙතන x තියෙන හින්දා ළමයි කුඩා පොදු ගුණාකාරය 2x වෙනවා. එතකොට මේ x මේ x සුළු වෙලා මේ 4 මේ දෙකෙන් කුඩු වුණාම 8ක්. මේ දෙකට මේ දෙක කුඩු වෙලා 1 5න් වැඩි වුණාම 5. ඒක සමාන වෙනවා 1යට 8ට. තේරුණාද? x ගේ 2x ගේ කුඩා පොදු ගුණාකාරය 2x. ඒ 2x ට x එකේ ඒවා 2යි x ට x කැපිලා යනවා. තේවරක් 4 8යි. මේ දෙකයි 2x ඒවා 1යි. ඒ 1 5න් ගන්නම් 5යි. සමානයි 1ට 8. 8න් 5ක් අඩු වුණාම 3යි. බෙදීම 2යි x සමානයි 1යට. දැන් මේක හරස් කුණුට දාමු. මේක මෙහෙට මේක මෙහෙට. එතකොට මේ 8 මේ 3න් වැඩි වුණා. මේ 2x මේ 1න් වැඩි වුණා. 2x 1න් වැඩි වුණාම 2xමයි. 3 8න් වැඩි වුණාම 24යි. එතකොට මේක දැන් දෙපැත්තෙම අපි දෙකෙන් බෙදුවොත් x සමානයි
12යි. තේරුණාද? එතකොට ඒ ගාන හදන්න. ඇත්ත වශයෙන්ම මේ ගානේ මෙන්න මේ පියවර ලකුණු එකක් දුන්නා. ආයි මෙන්න මේ පියවර ලකුණු එකක් දුන්නා. එතකොට අපි ළමයි දැන් ගණන් 3ක් අපි සාකච්ඡා කරා. දැන් අපි හතරවෙනි ගානට යන්නේ. හතරවෙනි ගාන කියන්නේ මූලතියේ පළමු සන්නිකර්ෂණය. සන්නිකර්ෂණයක් කියන්නේ මේ මූලතිය පුදෙන්න පුළුවන් ළඟම ආසන්නම සංඛ්‍යාව. අපිට ඉගියක් දීලා තියෙනවා. 5.4 වර්ගය කියන්නේ 29.14යි. හැබැයි අපිට දීලා තියෙන්නේ මූල 30. අපි උදාහරණ දැන් මෙතන මේ බලන්නකෝ. 29යි 1.6 වර්ගමූලය සමානයි 5.4යි. ඒ වගේම 30 වර්ගමූලය. දැන් 5.4 වර්ගමූල කියන්නේ 30ට කියන්නේ මෙන්න මේ 30ට ආසන්නයි. එහෙනම් අපි දැන් මෙතන ආසන්නව ගන්න ඕන හින්දා අපි ගමු 5.5 වර්ගය. 5.5 වර්ගය වෙන්නේ ළමයි 30.35. 30.2.5. දැන් ඒ කියන්නේ අපිට ඕන මූල තියෙන්නේ. දැන් මූල තියෙන්නේ මෙන්න මේ 5.5යි. ඒ කියන්නේ මෙන්න මෙහෙමනේ වෙන්නේ. 29.16යි. වඩා විශාලයි. අපිට හොයන්න කියලා දීලා තියෙන 30 ඒකට වඩා කුඩායි ළමයි. 30 කුඩා වෙනවා 30.2.5. ඒ කියන්නේ මෙන්න මේ මූලතියේ සන්නිකර්ෂණයේ තියෙන්නේ මෙන්න මේ 5.5යි මෙන්න මේ 5.4යි අතර. හරි. දැන් අපිට පළමු සන්නිකර්ෂණය කියද්දී අපි කරන්න ඕනේ අපිට දැන් අපි බලනවා දැන් මෙතන ආසන්න කියන්නේ 30ට පරතරයෙන් අඩු 29.16ද 30.35ද අපිට පේනවා මෙන්න මේ 30න් මෙන්න මේ 29.16 අතර පරතරය ගත්තොත් 0.84ක පරතරයක් තියෙනවා. නමුත් මෙන්න මේ 30.2යි 5යි 30. sorry මෙන්න මේ 30.2යි 5යි 30යි අතර පරතරය තියෙන ළමයි 0.2.5. ඒ කියන්නේ ළමයි මෙන්න මේ අතර පරතරය ඉතාමත්ම අඩුයි. ඒක හින්දා මෙන්න මේ මූලතියේ පළමු සන්නිකර්ෂණය වෙන්නේ 5.5. මේකේ මෙන්න මේ කියන්නේ පළමු සන්නිකර්ෂණය 5.5 දීලා තියෙනවට ලකුණු දෙක දීලා තිබ්බා. ලකුණු එකක් දෙනවා සමානයි ලකුණු එකක් දෙනවා. ඊට අමතරව මෙන්න මේ පියවර ලියන ලකුණු එකක් දෙනවා. ඒක එච්චරයි. අපි අද දවසේ සාකච්ඡා කරන අවසාන ප්‍රශ්නයට යන්නේ. මේ ප්‍රශ්නේ ගත්ත මෙන්න මෙහෙම කියන්නේ. ඒකේ හිස් ටැංකියක් තියෙනවා. ඒ හිස් ටැංකිය සවි කරලා තියෙන නලයකට. ඒ නලයකින් ජලය ගලා යන ශීඝ්‍රතාවයට මිනිත්තුවට ලීටර් 48යි. ඒ කියන්නේ මෙන්න මෙහෙම ටැංකියක් තියෙනවලු. හරිද? ඒ ටැංකියට ළමයි මෙහෙම නලයක් ගහලාලු තියෙන්නේ. ඒ නලයේ මගින් ඒ කියන්නේ මිනිත්තුවට ලීටර් 28. ඒ කියන්නේ ළමයි එක විනාඩියකට ලීටර් 28ක් මේ ටැංකියට පිරෙනවලු. විනාඩියට ලීටර් 28ක්. දැන් මේ ටැංකිය ළමයි ධාරිතාව අපිට දීලා තියෙනවා ලීටර් 112යි කියලා. ටැංකිය සම්පූර්ණයෙන් පිරෙන මිනිත්තු කීයක් යනවද කියලා තමයි අපෙන් අහන්නේ. ළමයි දැන් මේ ටැංකියේ මුළු ධාරිතාව අපිට දීලා තියෙනවා 112යි. හරිද? අපෙන් අහන්නේ හැබැයි මේ ධාරිතාව 112ක් වෙන ටැංකියට මිනිත්තුවකට ලීටර 28ක් පිරෙන
ශීඝ්‍රතාවයකින් පිරෙන නලයක් තියෙනවා. එහෙනම් මොකද්ද කරන්න ඕන? මෙන්න මේ මුළු ලීටර් ගණන මෙන්න මේ මිනිත්තුවට එන 28න් බෙදුවන ධාරිතාව ලීටර් මෙයා ඇවිල්ලා මිනිත්තුවට ලීටර් වෙන්නේ මිනිත්තුවට. එතකොට මෙන්න මේ ලීටරට ලීටර කැපිලා යනවා. මෙතන හරියටම බෙදනවා ළමයි 4යි. එතකොට සමානයි 4යි. MIN ට්‍රේන් එක උඩට ගිහපුවාම ධන එකක් එනවා 4යි මිනිත්තු. ඒ කියන්නේ ළමයි මෙන්න මේ ටැංකිය පිරෙන්න හරියටම සම්පූර්ණ ජලය පිරෙන්න මිනිත්තු 4ක් යනවා. එහෙනම් ළමයි අපි අදට සාකච්ඡා කරන්න ගත්ත ප්‍රශ්න ටික මෙතනින් නිමා වෙනවා. channel එක අපි ඊළඟ ප්‍රශ්න ටිකත් මේ ආකාරයටම අරන් එනවා. අපේ channel එකත් එක්ක රැඳී සිටින්න මැක්සිරාජ් YouTube channel එකත් එක්ක subscribe කරලා තියාගන්න. ඔබට බොහොම ස්තුතියි. Thank you.